මේ තියෙන්නේ මම අප්ලෝඩ් කරපු views 1,66,000ක් තියෙන වීඩියෝ එකක්. ඒ වගේම මේ වීඩියෝ එකට YouTube එකෙන් මට ගෙවලා තියෙනවා $. So before that, let me show you how I got there. 2022 දෙසැම්බර් මාසේ ගොඩක් වයිරල් ගිය ටොපික් එකක් තමයි AI generating images. ඉතින් මම ඉන්ටර්නෙට් එකේ බ්‍රවුස් කර ඉන්නකොට මට දැනගන්න ලැබුණා මේ හා සම්බන්ධ Midjourney කියන platform එක ගැන සහ යාළුවෝ කිහිප දෙනෙකුත් මේක ගැන මට මැසේජ් කරලා තිබුණා. ඊට පස්සේ තවත් පොඩි රිසර්ච් එකක් කරාට පස්සේ මට රියලයිස් වුණා මේක අනිවාර්යයෙන්ම වයිරල් යන ටොපික් එකක් කියලා. මොකද YouTube එකේ ඒ වෙනකොට මේ ගැන වීඩියෝස් ගොඩක් බලා ගන්න පුළුවන් වුණෙත් නැහැ සහ තිබුණ වීඩියෝස් වලින් භාගයක්ම misleading videos, fake videos නිසා. ඉතින් මෙතනදි තමයි මට වීඩියෝ එකට අයිඩියා එක ආවේ. ඉතින් මෙතනදි මට ප්‍රශ්න කිහිපයක්ම තිබුණා. පළවෙනි එක තමයි සිංහල වලින් කරනවද ඉංග්‍රීසි වලින් කරනවද කියලා. මොකද මේකට ප්‍රධානම හේතුව තමයි මේ වගේ අලුත් ටොපික් එකක් ලංකාවේදී වයිරල් යන්න එකක් කාල ගත වෙන නිසා සහ ලංකාවේදී මේක ගැන හොයන අය අඩුයි වගේම මේ අයගෙන සුළු පිටසකට තමයි මගේ වීඩියෝ එක YouTube එකෙන් එයාලා සජෙස්ට් කරන්නේ. මොකද ඒ වෙනකොට මට ගොඩක් ලොකු සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් හිටියේ නැති නිසා. ඉතින් මෙන්න මේ දේවල් නිසා මම ඉංග්‍රීසි වලින් මේ වීඩියෝ කරන්න ඩිසයිඩ් කරා. මොකද ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකකින් ලංකාවේ ඔඩියන්ස් එකට වඩා ගොඩක් ලොකු ඉම්ප්‍රෙෂන් එකක් ගන්න පුළුවන් කියලා මම දැනගෙන හිටියා. ඊළඟට මේ වීඩියෝ එක මම පුළුවන් තරම් ෂෝට් ඔන් පොයින්ට් එකට හදන්න තීරණය කරා. මොකද ඒ වෙනකොට තිබුණ ෆේක් වීඩියෝස් සර්ච් රිසල්ට් එකේ උඩටම ඇවිල්ලා තිබුණ නිසා. ඒක නිසා මේ වීඩියෝස් බලන විවර්ස්ලා ආයෙත් කැමති වෙන්නේ නැහැ ඒ වීඩියෝස් වල වගේ බොරුවට කතා කරන කොටස් බලන්න. මොකද ඒගොල්ලන්ට ඕන කොහොම හරි ඉක්මනට ඉමේජ් එකක් ජෙනරේට් කරගන්නනේ. කොහොම වුණත් වැදගත් දේවල් ඔක්කොම කල්පනා කරාට පස්සේ මම ඊළඟට කරේ ස්ක්‍රිප්ට් එක ගැන හිතන එක. මෙතනදී මම අදාළ පොයින්ට්ස් ටික විතරයි නෝට් ඩවුන් කරගත්තේ. මොකද මට ඉක්මනට මේ වීඩියෝ එක හදලා අප්ලෝඩ් කරන්න අවශ්‍ය වුණ නිසා. ඊට පස්සේ මම ඉක්මනට කැමරා ටික සෙටප් කරලා වීඩියෝ එක රෙකෝඩ් කරා. ඊළඟට තියෙන්නේ එඩිටින් ප්‍රොසෙස් එක. ඉතින් මේකත් මට පැය 4කින් 5 වගේ ඉක්මනට ඉවර කරගන්න පුළුවන් වුණා. ඊළඟට තම්බ්නේල් වගේ දේවල් හදලා වීඩියෝ එක මම අප්ලෝඩ් කරා. ඉතින් වීඩියෝ එක අප්ලෝඩ් කරලා දවසකට පස්සේ views 681ක් ඇවිල්ලා තිබුණා. මෙතනින් මම ගොඩාක් එක්සයිටින් වුණේ නැහැ. මොකද මම දැනගෙන හිටියා මේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම views 30000කට වඩා එනවා කියලා. කොහොම වුණත් දවස් දෙකකට පස්සේ views 1322ක්, තුනකින් 2043ක්, හතරකින් 3100ක් සහ සතියෙන් 6418ක් views ඇවිල්ලා තිබුණා. නමුත් ඔන්න දෙවනි සතිය තමයි වීඩියෝ එක අප් වෙන්න පටන් ගත්තේ. දෙවනි සතියේ views 16176ක් ඇවිල්ලා තිබුණා. මෙන්න මෙතනදී තමයි මේ වීඩියෝ එක වයිරල් යන්න පටන් ගත්තේ. අපි ඉස්සරහට පොඩ්ඩක් ගියොත් තුන්වෙනි සතියේ views 36701ක්, හතරවෙනි සතියේ views 67741ක් සහ පස්වෙනි සතියේ views 86588ක් ඇවිල්ලා තිබුණා. ඒ වගේම මාස දෙකකට පස්සේ වීඩියෝ එකේ පීක් මූව්මන්ට් එකට ඇවිල්ලා තියෙනවා. ඒ කිව්වේ views 1,60,000 ගාණක් මාස දෙකකට පස්සේ ඇවිල්ලා තිබුණා. ඉතින් මෙන්න මේ දවස්වලම තමයි මෙන්න මේ AI generating images කියන ට්‍රෙන්ඩ් එකක් නැති වෙන්න පටන් ගත්තේ. ඉතින් ඒක නිසා තමයි මේ views පෙන්නන curve එක flat වෙගෙන යන්න පටන් අරන් තියෙන්නේ. මොකද මේ අදාළ ට්‍රෙන්ඩ් එක ඉවරනාට පස්සේ මේ වගේ වීඩියෝස් වලට ඊට පස්සේ ලොකු views ප්‍රමාණයක් එන්නේ නැහැ. ඉතින් දැන් අපි වීඩියෝ එකේ analysis වලට ගිහින් බැලුවොත් watch time පැය 3200ක් සහ subscribersලා 479ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ ට්‍රෙන්ඩින් ටොපික් වලදී සබ්ස්ක්‍රයිබර්ස්ලා ගොඩක් ඉන්නේ නැහැ කොහොමද? ඒ වගේම මම කලින් මෙන්ෂන් කරපු විදිහට මේ වීඩියෝ එකේ ඉම්ප්‍රෙෂන් එක මිලියනයකට ආසන්නව ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක සිංහලෙන් කරා නම් මට මෙච්චර ඉම්ප්‍රෙෂන් එකක් කොහොමවත් ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ වගේම වීඩියෝ එකේ රිටෙන්ෂන් එක 140කට වඩා බලාගන්න පුළුවන් වෙනවා ගොඩක් තැන්වල. ඉතින් මේ වෙලාව තියෙන්නේ මම ෂෝට් සහ ඔන් පොයින්ට් එකට කරපු නිසා සහ මෙන්න මේ වගේ දේවල් නිසා තමයි ඉම්ප්‍රෙෂන් එකත් වැඩි වෙන්නේ. ඊළඟට YouTube එකේ මට කීයක් දෙව්වද කියලා බලන්න කලින් ඔඩියන්ස් එක මොන රටවල් වලින්ද ඇවිල්ලා තියෙන්නේ කියලා බැලුවොත් ඉන්දියා සහ බංග්ලාදේශ වලින් තමයි views ගොඩක් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම ලංකාවේ views 3200 ගණයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතනදිම ඔයාලට අයිඩියක් ගන්න පුළුවන් වෙනවා ඇයි මම මේ වීඩියෝ එක ඉංග්‍රීසි වලින් කරේ කියලා. දැන් අපි කතා කරමු RPM එක ගැන. ඉතින් RPM කියන්නේ මොකක්ද? ඒ කියන්නේ revenue per mile. සරලවම කිව්වොත් views 1000කට YouTube එකෙන් ඔයාලට කීයක් ගෙවනවද කියලා. ඉතින් මේ වීඩියෝ එකේ RPM එක $0.3යි තියෙන්නේ. මොකද මේ වීඩියෝ එකේ audience එක ගොඩක් ඇවිල්ලා තියෙන්නේ RPM එක ගොඩක්ම අඩු රටවල් වලින්. ඒ වගේම තමයි මෙන්න මේ වගේ topic වලදීත් RPM එක ගොඩක් අඩු වෙනවා. ඒ වගේම මගේ channel එක අලුත් නිසා වෙන්නත් පුළුවන්. කොහොම නමුත් මේකට ප්‍රධානම reason එක තමයි audience එක මොන රටවල් වලින්ද ඇවිල්ලා තියෙන්නේ කියන එක. ඉතින් ලංකාවේ අය බැලුවොත් මෙන්න මේ වගේම RPM එකක් තමයි තියෙන්නේ. So on finally the moment of truth.
ඉතින් views 1,66,000කට YouTube එකෙන් මට ගෙවලා තියෙනවා $50. my God, bro. Emotional damage. ඉතින් ගොඩක්ම අඩු ගානක් ඉතින් ඔයාලා හිතුවේ කීයද කියලා අනිවාර්යයෙන්ම පාලින් කමෙන්ට් එකක් දාන්න. කොහොම නමුත් මෙන්න මේ විදිහට $50ක් වගේ ගානක් එන්න තවත් එක හේතුවක් තමයි මේ වීඩියෝ එක විනාඩි 8කට වඩා අඩු වීඩියෝ එකක්. ඒ කිව්වේ විනාඩි 8කට වඩා අඩු වීඩියෝස් වල YouTube වලින් ප්ලේ කරන්නේ එක ඇඩ් එකයි. ඉතින් මම දැන් මේ වීඩියෝ එක විනාඩි 8කට වඩා වැඩියෙන් හැදුවා නම් මේ වීඩියෝ එකේ ඇඩ් දෙකක් ප්ලේ වෙනවා. ඒ කියන්නේ මම මේ වීඩියෝ එක විනාඩි 8කට වඩා වැඩියෙන් හැදුවා නම් මට ආසන්න වශයෙන් $100ක් විතර මේ වීඩියෝ එකෙන් හොයන්න තිබුණා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම channel එක subscribe කරන්න. මොකද එතකොට තමයි මේ වගේ වීඩියෝස් ඔයාලට ඉස්සරහටත් බලා ගන්න පුළුවන් වෙන්නේ.